අපි ටිකට් එක ඒකේ තනියම යන එකද හොඳ දෙන්නම යන එකද? මම නම් යෝජනා කරන්නේ ඇත්තටම ඒකේ තනියෙන් යන එක තමයි අර ඒකේ තියෙන මේ ඒකේ ත්‍රිල් එක ගන්න පුළුවන් තනියම ගියාම. මොකද අපි දෙන්නම එකට ගියා. ඉතින් මෙයා බය නිසා අපි දෙන්නම එකට ගියානේ. ඉතින් ඒක ඔයගොල්ලන්ට තීරණය ගන්න පුළුවන්. හැබැයි එකම වැඩේ තියෙන්නේ ඒකට එහෙන පොලිමක් තියෙනවා. අපි දැන් ටිකට් එක අරගෙන පොලිමේ ඉඳලා ඒ රෝලර් කෝස්ටර් එක ඔහොම ටික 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 අර හිම උඩට ගිහිල්ලා එතන ඉඳන් ආයෙමත් ඒක එක්ස්චේන්ජ් වෙනවා. ඒ කියන්නේ අපි එතනින් බහින්න ඕනි. බැහැලා එතන ආයෙමත් පොලිමේ ඉඳලා අර උඩට එන ඒවා එක්ස්චේන්ජ් වෙනවා. ආයෙමත් ඉතින් පල්ලෙහාට එන එක ඒක ටිකක් ලොකු ගමනක්. ඉතින් ඒකට වෙලා යනවා ටිකක්. එතකොට අපි ඕක ඔක්කොම කරලා එනකොට මං හිතන්නේ පැයක් එකහමාරක් විතර වැඩේට ගියා පොලිම් වල ඉඳලා එනකොට. එතකොට උනේ මේ මට හිතෙන්නේ 6ට ඒගොල්ලන්ගේ ඔෆිස් එක වහනවා.